ඔයා තාමත් හිතාගෙන ඉන්නේ software engineering කියන්නේ කෝඩ් ලියන එක විතරක් කියලාද? If so, you are already behind the curve. AI දැන් කරන්නේ syntax generate කරන එක විතරක් නෙවෙයි. එයාලා මුළු entry level tier එකම abstract away කරනවා. ඉතින් මේක ඉන්ඩස්ට්‍රි එකේ end of life එකද? No. This is a massive industry hard reset. අපි ඇත්ත කතා කරමු. AI දැන් syntax war එක දිනලා ඉවරයි. MERN stack project එකක් scaffold කරන්න, SQL query එකක් ඔප්ටිමයිස් කරන්න, legacy code එකක් රිෆැක්ටර් කරන්න AI එකට තප්පර ගාණක් යන්නේ. ඔයාගේ වැලියු එක තියෙන්නේ නිකම්ම නිකම් බොයිලර් ප්ලේට් කෝඩ් ලියන එක විතරක් නම්, yeah, the competition is realistic. මොකද AI දැන් කෝඩින් වල how කියන කොටස කොමොඩිටයිස් කරලා ඉවරයි. හැබැයි මෙතනදි තමයි රියල් ඉන්ජිනියරින් ප්ලේ වෙන්නේ. AI එකක් කියන්නේ නිකම්ම නිකම් ස්ටොකැස්ටික් පැරට් එකක් විතරයි. හයි ක්වොලිටි අවුට්පුට් එකක් ගන්න නම් ඔයාට ප්‍රෝග්‍රෑමින් ෆන්ඩමෙන්ටල්ස් ගැන හොඳ නොලෙජ් එකක් තියෙන්නම ඕනේ. ඒ වගේම double OOP concepts, solid principles and design patterns ගැන එක්ස්පර්ට් කෙනෙක් නෙවෙයි නම් AI වලින් දෙන කෝඩ් එකක ක්වොලිටි එක ජජ් කරන්නේ කොහොමද? AI එකට කෝඩ් ලියන්න පුළුවන්. හැබැයි ඒ කෝඩ් එක ප්‍රොඩක්ෂන් රෙඩිද කියලා තීරණය කරන්න ඕනේ ඔයා. AI එකට කෝඩ් ස්ටෙප්ස් දෙන්නත් පුළුවන්. හැබැයි ලෝකෙ වටේ ඉන්න මිලියන ගාණක් යූසර්ස්ලාට හැන්ඩල් කරන්න පුළුවන් මයික්‍රෝ සර්විසස් ආකිටෙක්චර් එකක් නැත්නම් ඩිස්ට්‍රිබියුටඩ් සිස්ටම් එකක් ඩිසයින් කිරීමේ ස්ට්‍රැටජික් තින්කින් එක තියෙන්නේ ඔයා ගාව. ඔයා ගාව ස්ට්‍රෝං කම්පියුටර් සයන්ස් ෆන්ඩමෙන්ටල්ස් තියෙනවා නම් AI කියන්නේ ඔයාගේ රිප්ලේස්මන්ට් එක නෙවෙයි. ඒක ඔයාගේ අල්ටිමේට් ෆෝස් මල්ටිප්ලයර් එක. ඔයාගේ system design skills and ආකිටෙක්චරල් මයින්ඩ්සෙට් එක AI tools එක්ක කම්බයින් කරපු දවසට ඔයා නිකම්ම ඩෙවලොපර් කෙනෙක් නෙවෙයි ඔයා 10x architect කෙනෙක් වෙනවා. ඉන්ඩස්ට්‍රි එක දැන් නිකම්ම කෝඩර්ස්ලා හොයන්නේ නෑ. එයාලා හොයන්නේ හයි ලෙවල් ප්‍රොබ්ලම් සොල්ව් කරන අයව. AI is not your rival, it's your upgrade. Evolve your stack, master the fundamentals or get deprecated. The choice is yours.